අලම් තර කයිෆ ෆාල රබ්බුක බිහස්සහබිල් ෆීල්. ඔන්න එතකොටම දේවානම්පියතිස්ස රජු දුන්නයි ඊතල ටිකයි අරගෙන මුවාගෙන. බඩු විසිකරේ නෑ ගිල්ලා. බඩු විසිකරේ නෑ ගිල්ලා. වැටෙයි බලාගෙන. ආ යාළුවනේ අපි කොහෙද යන්නේ මේ? කුණාගල. කුණාගල නෙමෙයි නමුනුකුල. නමුනුකුල කන්ද ගමන් නගින් මං ඉන්නේ. පොඩ්ඩක් වතුර ටිකක් හම්බුණා. මේ අපි වතුර ටිකක් බීලා ෂේප් එක යන්න. කෙලින්ම කමාන්ඩෝ ලයින් එකේ කමාන්ඩෝ ලයින් එකේ මෙහා නගින්න. දිගටම කතා කරපන්කෝ. ඔහෝ යාළුවනේ. ඔහෝ යාළුවනේ. ඉතින් යාළුවනේ අපි මෙතන පඳුරක් කියම ගැට ගැහුවා අපි මෙතන. අපි ඉතින් කැලේට ඇතුල් වෙන්න හදන්නේ මෙතන. කියන්නේ මොන දෙයියෝද වැඩිලා ඉන්නේ කියන්නේ මේ කන්දේ. ඉතින් යාළුවනේ අපි අක්කත් එක්ක දැන් නගින ගමන් ඉන්නේ කන්ද. ඉතින් බොහොම භයානක ගතියක් තියෙන්නේ. මං නැගලා නෑ මං බාප්පා දන්නවා. කැලෑ ඇතුලේ. කැලෑව ඇතුලේ. අපිට කෑල්ල දෙන්නද? ඉතින් යාළුවනේ අපේ කට්ටිය යනවා. ඉතින් ගල් මුල් බාධක මැදි. කැලේ එන භයානක ගතියක් දැනෙන්නේ. ඔයගොල්ලන්ට ඇහෙනවනේ. කෑ අයියෝ එහෙම කෑ ගහනවා. අපි ඉතින් යාළුවනේ මේ ගහක් එහෙම කඩන් වෙලා තියෙනවා. එනම භයානකයි. ඉතින් අපි ඒවා ගැන පොඩ්ඩක් අවධානයෙන් මා ගමන යනවා ඉතින්. එනම භයානකයි. ඔයගොල්ලන්ට ඇහෙනවා ඇති රෑ අයියෝ එහෙම කෑ ගහනවා. ඉතින් යාළුවනේ අපි කට්ටියට වතුර දිවා ඇදිලා වතුර ටිකක් එහෙම බීලා අපි ඉතින් කන්ද යනවා. ගැම්මක් ගැම්ම. ඉතින් යාළුවනේ අපි උඩ කැම්පින් එකක් ගහනවා යන්නේ. ඉතින් අපේ බඩු ටික එහෙම තියෙනවා. ඉතින් බොහොම බරයි. ඉතින් අපි මේ වෙස මාන්සියෙන් ඉතින් යනවා ඉතින්. කොටේකුත් හම්බුණා. අපි ඉතින් කොටේ යටින් යනවා. අත් කෙලි බෝලයක් දාගන්න බෑ. කට්ටිය එනවා. කට්ටිය එනවා. කයියත් බඩ ගලේ විතර. කොටේ පණ ඇතුලේ හයක් ගහලා කොටේ අස්සේ රිංගගෙන එනවා කට්ටිය. කට්ටිය කොටේ අස්සේ රිංගගෙන එනවා. මගේ බෑග් එකේ කවුද? ඇයි එහෙම උනේ? හර්ෂ ඔක පොඩ්ඩක් මේ ආව් දීපන්. ඔයාලා ලෙවල් 3 පාස් දැන්. ඔයාලට ඒ හින්දා ඉතින් බිස්කට් එකක් හම්බ වෙනවා. බිස්කට් එකක් හම්බෙන්නේ බං. හර්ෂ මොකද්ද මේ වෙලාව අපි? ඉතින් අපි බිස්කට් එකක් කාලා වෙහෙස මහන්සිය නිමා ගන්නවා. සාදර අනුග්‍රහය ඉතින් මංචකේ වැඩ කරන කොල්ලෙක් තමයි අපිට බිස්කට් ටික ලබා දුන්නේ. ටිෆින් එකේ දුන්නාට. And his name is John C. නෑ දැන් ඒ කකුල අර රිදෙනවා බං. සඳුනා. සඳුන්. හැමිනෙනවා. හයි යාළුවනේ ඉතින් අපිට අඳුරන කට්ටියකුත් හම්බුණා. ඒගොල්ලෝ පස්සෙන් එනවා. හරි. ඉතින් යාළුවනේ අපි පිට පොඩ්ඩක් එහෙම කාලා අපේ වෙහෙස මහන්සි යවා ගන්නවා. දාන්න එපා බං ඔය වීඩියෝ වලට.. බොහොම මහන්සි ඉතින්. ඊයේ ගොඩේ ලා ඊට පස්සේ කරේ. ඊයේ ගොඩේ අපේ ජාතික ආහාරය. ඉතින් යාළුවනේ උඩට යන්න යන්න සීතල පොඩ්ඩක් වැඩි වෙනවා. ඉතින් අපි හිමීට හිමීට මහන්සියෙන් යනවා. ඒ අපේ ඉන්න දෙන්නෙක් අපේ පල්ලෙහා කට්ටියක් එනකම් බලන් ඉන්නවා. මේ ඉන්නේ අපේ ගමනේ මේ ගුරා ඉන්නවා, නඩේ ගුරා පල්ලෙහා ඉන්නවා. ඉතින් යාළුවනේ දැන් වෙලාව 4:35යි. 4:35යි. අපි ඉතින් උඩට යන්නත් ඕනේ, ගිහිල්ලා ටෙන්ට් එක එහෙම ගහගන්නත් ඕනේ. ඉතින් අපි ඒක හින්දා ටක් ගාලා යනවා ඉතින්. කන්න හදන්නත් ඕනේ රෑට. කට්ටියට බඩගිනිත් එක්ක. අපි ඉතින් අපේ මේ එනවා මේ කෑම හදන එක්කෙනා පිටිපස්සෙන් එනවා. ඉතින් යාළුවනේ අපි සින්දුවක් අහගෙන ආතල්ලේ ගමන යනවා ඉතින්. ඔය කට්ටිය මොරාල් එකේ හයි මොරාල් එකේ නගින්නේ ගමන. පස්සෙන් එනවා අපේ යාළුවෝ කට්ටිය. මේ පොඩ හායි කියන්න. රෂාන් අයියේ හායි කියන්න. හායි. අපේ කුක් මහත්තයා ෆෝන් එක ඕනා මේ. ආ මේ පැත්ත පොඩ බලන්න. ඒ can't communicate කියලා වැටෙනවා. කුක් මහත්තයා අපි මේ පැත්ත පොඩ බලන්න. මේ අනිලයා කනෙක්ට් වෙලා තියෙනවා. බ්ලූටූත් ඔන් දාන්න. කුක් මහත්තයා මේ පැත්ත පොඩ බලන්න. ඒ දුෂාන් මීට වැඩිය හොඳයි. ඒක අරන් ආ මෙයා තමයි අපේ රෑට කන්න බොන්නේ හොඳ දෙන්නේ. අපේ රැප් කාපර් එක පිටිපස්සේ. දවදන් අපි අමර මං කපු තලම්පති කාපර්. ගමන යනවා. අපිට තව රැප් එකක් කියන්න. පූර්ව ළමා විය සංවර්ධනය කරා. දැන් අයියේ මේ පෑගි වගේ නම් ඒ වගේ මේ මේක සිපර් එක කැඩිලා. ඒ සීනි එක කෝ බං? මට බලපන් ඕකට මේ. බං මගෙත් එකක් තියෙනවා. හරි තියාගන්න. මේ ඔව් කාපන් නැත්නම් උඹට ඕක නැති වෙනවා. ඕක යන්නක මෙව් වෙලා තියෙන්නේ. ආ එහෙනම් කොල වල කරනවා. සතියයි සීනි එක කෝ. වදිද? ඇවිදෙනවා ඒ හර්ෂ ඇවිදෙනවා. මේ ලස්සන එකක් දාපන්. කෝපි එකත් එක්ක ටෙන්ට් එකට අල්ලලත් ගන්න. ඒක උඹ ඉන්නවනම්. ආ ළමයි කොළ දාන්න මේකට. අඩෝ කැතයිද? මේ මේක රුපියල් 8යිද බං? ඒක කැරි ඔව් තියාගන්න. මේක ඉවර වෙනවා ඉතින් කටෙන්ද ගිහිල්ලා. උඩු කැප් එක ගනි. හර්ෂ මේ ආ රුපියල් 5 ගඩේ. අඩෝ මං ඒක අරන් ආවේ අර පල්ලේ තිබිලා. ඔව් ඒක ගැහලා තිබ්බ මූ ගත්තේ. එන්නත් එපා කිව්වා. මං එපා උ ගන්න කියලා. පිස්සු. කරප කියන්න එපා. යාළුවනේ අපේ පරිප්පුව රෑ කෑමට. නෙස්ටමෝල් එතකොට අපි ඒ අපි කැමති සින්දුවක් දාන්න බැරිද? අපි කැමති ඇවිලෙනවා බං. ඇවිලෙනවා ඒ දැම්මම ටක් ගාලා බෝල් ගැටේ හඬින් කියන පෙම් කතාව අසාගෙන වරෙව් නීල වලාවේ රජවරු මේ කාලේ දුප්පත් අපි රජවරු මේ කාලේ පන්දම් අල්ලා ගත්නම් වුණා මේ මන්දේ අවලංගුයි ඕනේ. දුප්පත් අපි රජවරු මේ කාලේ. දුප්පත් අපි රජවරු මේ කාලේ. හැලෝ යාළුවනේ. ඉතින් අපි උදේ පාන්දරම ගියා 5:00 විතර ඉර පස්සේ බලන්න. ඉතින් අද අවුල් ඉර නෑ. පට්ට දුකයි ඉතින් ඈ කට්ටිය ඉතින් අපි ෆොටෝ පාරක් එහෙම ගහලා ඉතින් අපි ආයි යනවා ඉතින් හිටපු තැනටම. කමක් නෑ ඉතින්. නෑ ගැහිවිලා ඉතින් අපි කට්ටියත් එක්කම ඉන්නවා කට්ටිය. කාක්කා වගේ ලොකුයි. ලොකුයිද? පස්සෙත් ඉන්නවා. හරි ලස්සනයි. Very good. යාළුවනේ ඉතින් අපි කන්ද බෑගෙන දැන් මෙතන වොෂ් එකක් දාලා එහෙම පල්ලෙහාට බහින්න කියලා හැදුවේ. කට්ටිය බහිනවා. ෆුල් හැපි එකේ. ආතල් එකේ ඉතින් බහිනවා. ඈ කට්ටිය ඉන්නවා. ආතල් එකේ ඉතින්. එන යාළුවනේ අපේ ගමන ඉවරයි. අපි ගිහින් පරිස්සමෙන් වැඩ ටික කරගෙන ලස්සනට වැඩේ කරගෙන අපි බැස්සා. ඉතින් අපි ඒ කට්ටිය ඉන්න ආ පැත්තේ. පරිස්සමෙන් ලස්සනට වැඩේ කරලා ඉතින් අපි යන්න තමයි පිටත් වෙන්නේ. කිලෝමීටර් 200 ගාණක් විතර තියෙනවා අපිට බයික් එකේ යන්න. එහෙනම් යාළුවනේ අපේ වැඩේ ඉවරයි. ආයිත් අපි හමු වෙමු අලුත් වීඩියෝ එකකින්. එහෙනම් යාළුවනේ අපි ගියා. ألم تر كيف فعل ربك بأصحاب الفيل..